ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා බුදුරජාණන් වහන්සේට මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න ප්‍රඥාව සංසාරේ මුහුකුරා ආවේ ජීවිතයේ අභියෝගවලට පිළිතුරු සෙවීම සංසාරේ ප්‍රශ්නවලට හරි උත්තරය සෙවීම ඊළඟට අභියෝග වලින් කරදර වලින් ප්‍රශ්න වලින් මිදෙන්න උපාය මාර්ග භාවිතා කරලා තියෙන නිවැරදි උපාය මාර්ග අන්න ඒක පුහුණු කළා සංසාර ප්‍රශ්නෙට හරිම උත්තරේ හොයාගත්තා. ඒ පිළිතුරෙන් තමගේ ප්‍රශ්නේ සසර ප්‍රශ්නේ විසඳ ගන්න ලැබුණා කියනවා. එතකොට එදිනෙදා අපේ ජීවිතේ එන ගැටලු වලට හරි උත්තරේ තෝරා ගැනීම මේ ජීවිතේ ප්‍රශ්න निराකරණය වෙනවා වගේම නිවන අවබෝධ කිරීම පිණිස අභ්‍යන්තරී සුදුසුකමක් සකස් වෙනවා. අන්න ඒ නිසා මේ මිනිසුන්ගේ ප්‍රශ්න වල නම් ඉවරයක් නෑ තමයි. නමුත් මේ ඒවට අපි පිළිතුරු සෙවීම නිවනටත් උපකාරී වෙන නිසා තමයි අපි මේ ධර්ම දේශනාවේ සාකච්ඡා කරන්නේ. අද අපූර්ව කාරණාවක් අපි සාකච්ඡා කරන්නේ කලින් අපි නිතර සාකච්ඡා කරලා නැති කාරණාවක්. මේ තමයි ඔයාලා අහලා තියෙනවද දන්නේ. දැන් අපි භික්ෂුන් වහන්සේලා භික්ෂුණීන් වහන්සේලා ඉන්නවනේ. දැන් මේ භික්ෂු භික්ෂුණීන් වහන්සේලාට සංඝයාට ඇති වෙන අර්බුද කොටස් හතරක් තියෙනවා. සංඝයාගේ අර්බුද වලට පාලියෙන් පාවිච්චි කරනවා අධිකරණ කියලා. අවුල්, කරදර, ප්‍රශ්න වලට කියනවා අධිකරණ කියලා. එතකොට සංඝයාගේ සියලු ප්‍රශ්න කොටස් හතරකට තමයි බෙදෙන්නේ. ඒ කියන්නේ අධිකරණ හතරයි. ස්වාමීන් වහන්සේලාට ඇති වෙන සියලුම ප්‍රශ්න භික්ෂුණීන් වහන්සේලාට ඇති වෙන සියලුම ප්‍රශ්න කොටස් හතරකට තමයි බෙදෙන්නේ. ඒකට කියනවා අධිකරණ හතර කියලා. මේක සාමාන්‍යයෙන් අහන්න ලැබෙන්නේ නැති එකක්. ඒතර මම අද විස්තර කරන්නේ ස්වාමීන් වහන්සේලාට භික්ෂුන් වහන්සේලාට ඇති වෙන ප්‍රශ්න කන්දරාව කොටස් හතරකට බෙදෙනවා. ඒ ප්‍රශ්න හතර විසඳන්න ක්‍රම හතක් තියෙනවා. ඒක කියනවා අධිකරණ සමත හත කියලා. එතකොට ඒක මම යම් විදිහකට ඔබට තේරුම් ගන්න පුළුවන් විදිහට විස්තර කරන්න. ඊට පස්සේ පාවිච්චි කරන්න කල්පනා කරන්න බුදුරජාණන් වහන්සේ සංඝයාගේ ප්‍රශ්න විසඳ ගන්නත් මෙහෙමනම් උත්තර දීලා තියෙන්නේ. අපේ ප්‍රශ්න විසඳ ගන්න මොකද්ද මේකෙන් ගන්න තියෙන්නේ කියලා. එහි උපායෙහිලා ඔබ දක්ෂ විය යුතුයි. එතකොට තමයි මේ දේශනාව සාර්ථක වෙන්නේ. මේ බණත් අහලා ආයෙ පස්සෙන් වැටි හාඳුරන්නේ අපිට ප්‍රශ්නයක් තියෙනවා කියලා එනවනම් අපේ බණ සාර්ථකත් නැති වෙනවා. ඔයාලා අහපු බණකුත් නැති වෙනවා. ඉතින් ඒ නිසා අර කෙනෙක් පිටිපස්සේ වැටිලා ඉන්නවට වඩා අනේ අපේ ප්‍රශ්නෙත් මේ හාමුදුරුවන්ට කියන්න නැත්තම් කියලා මේ කංකෙදිරික ගා ඉන්නවට වඩා මේ අහන බණකින් තනියෙන් ජීවිතේ ජය ගන්න ප්‍රශ්න වලට උත්තරයක් හොයන්න දක්ෂ වෙන්න තමන්ම එක එක්කෙනා පිටිපස්සෙන් වැටි යන්නේ නැතුව. හරියේ. ඔන්න දැන් මොනවද ප්‍රශ්න හතර? ස්වාමීන් වහන්සේලාට තියෙන අධිකරණ හතර ප්‍රශ්න හතරක් හට ගන්නවා. එකක් තමයි විවාදාධිකරණය, අනුවාධිකරණය, ආපත්තාධිකරණය, කිච්ඡාධිකරණය. ඔන්න අධිකරණ හතර. විවාදාධිකරණය, අනුවාදාධිකරණය, ආපත්තාධිකරණය, කිච්ඡාධිකරණය. මොනවද මේ අවුල් හතර? විවාදාධිකරණය කියලා කියන්නේ සංඝයා අතර වාද විවාද හට ගන්නවා. මෙයයි ධර්මය, මෙයයි විනය, මෙයයි සීල්, මේවයි සීල් නොවෙන්නේ. ඊළඟට මේවා තමයි හරි, මේවා වැරදි, මේවා බුදුරජාණන් වහන්සේ දේශනා කරපුවා, මේවා බුදුරජාණන් වහන්සේ දේශනා නොකරපු ඒවා කියලා අධිකරණ හට ගන්න වාද විවාද. ඔය දැනුත් තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ කොයිද ඉපදුනේ? ඕක නෙමෙයි හරි ධර්මය, මේකයි හරි ධර්මය. ඔහොම නිවන් දකින්න බෑ. ඔහොම කොහොමද? අරක කොහොමද? ඕක වැඩි, ඕක ගැඹුරු නෑ, මේකයි ගැඹුරු නෑ, අරක ඕනේ නෑ, මේක ඕනේ නෑ කිය. ওই බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයේම විනයම මුල් කරගෙන වාද විවාද හටගන්න. ඒකට කියනවා සංඝයා අතර අධිකරණ ඇති වෙන විවාදාධිකරණ. අවුල වාද විවාද කිරීමේ අවුල හට ගන්නවා. ඊළඟට අනුවාදාධිකරණය. අනුවාදාධිකරණය කියලා කියන්නේ සංඝයාට සීල විපත්තියෙන්, ආචාර විපත්තියෙන්, ditthi විපත්තියෙන්, ආජීව විපත්තියෙන් චෝදනා කරනවා. දැන් අතන තියෙන්නේ ඕක නෙවෙයි හරි මේකයි. ඕක නෙවෙයි හරි මේකයි. එතන තියෙන්නේ චෝදනා කිරීමක් නෙවෙයි වාද විවාද කිරීමක්. දැන් තියෙන්නේ මේ චෝදනා කරනවා.
ඔහේ සීල් රකින්නේ. ඔහේ ජීවත් වෙන විදිය වැරදි. ඔහෙට හරියට මහාන කමක් නැහැ. උඹලගේ මහානකම වැරදි කියලා අර මේ සීල්පද වලට ඔහේ පරාජිකා වෙලා ඔහේ සංඝාදිශේෂ වෙලා ඔයා අහවල් සිල්පද කඩාගෙන ඉන්නවා කියලා චෝදනා කරනවා. සංඝයා අතර සීලෙන් හෝ ජීවත් වෙන ක්‍රමයෙන් හෝ ඇවතුම් පැවතුම් වලින් හෝ එහෙම නැත්නම් ඔහෙලා මිත්‍යා දෘෂ්ටිකයි කියලා හෝ ඔය වාගේ චෝදනා එකිනෙකා චෝදනා කරගන්නවා. දැන් අතන තියෙන වාද විවාද මෙතන තියෙන චෝදනා. සංඝයා එකිනෙකා චෝදනා කර ගැනීම කියලා අවුලකට ගන්නවා නම් ඒකට කියනවා අනුවාදාදිකරණය කියලා. ඔන්න සංඝයා තුල ඇති වෙන ප්‍රශ්න. ඒකට පළවෙනි එක තියෙන්නේ විවාදාදිකරණය. වාද විවාද. දෙවි අනුවාදිකරණය. ඒකට ජීවිතේත් ඇති. ඔයාලගේ ගෙවල් වලම වාද විවාද, ඔෆිස් එකේ වාද විවාද. ඊළඟට එකිනෙකා චෝදනා කර ගන්නවා. මේ ඔහේ මෙහෙමයි ඔහේ කිසිම හැදියාවක් නැහැ ඔහේ මෙහෙමයි ඔහේ වනචරයි අරකයි මේකයි කියලා චෝදනා කරගන්නවා. ඉතින් ඒවත් ඇති. ඊළඟට ආපත්තාදිකරණය. ආපත්තාදිකරණය කියලා කියන්නේ සංඝයා අතර අවුල් හට ගන්නවා දුස්සීල වීම නිසා. කියන්නේ පිරිසක් පරාජිකා වෙනවා. නැත්නම් සංඝාදිශේෂ වෙනවා. එහෙම නැත්නම් නිසංගී ආපත්‍ය වලටපත් වෙනවා. එහෙම නැත්නම් පචිතයවත් වලට ලක් වෙනවා. දුක්කට දුබ්බාසිත ආදී ආපත්‍ය වලට ලක්වීම නිසා ප්‍රශ්න හට ගන්නවා. කියන්නේ සිල් නොරැකීම නිසා ප්‍රශ්න හට ගන්නවා. දැන් ඔන්න මෙහෙම හිතන්න උස්සලාම දෙන වාද විවාද විවාදාදිකරණ. ඊළඟට තියෙන්නේ මෙහෙමයි කියලා චෝදනා කරනවා එක එක්කෙනා. ඒක අනුවාදාදිකරණ. ආපත්තාදිකරණ කියන්නේ ඔන්න දැන් තමන්ගේ පැත්තට එනවා. තමන්ගේ දුස්සීලකම නිසා ප්‍රශ්න හට ගන්නවා. ඊළඟට කිච්ඡාදිකරණ. කිච්ඡාදිකරණ කියන්නේ සංඝයා එකතු වෙලා ඒ සංඝයාට උත්තර දීමට සංඝය එකතු වෙලා විනය කර්ම කරනවා. විනය කර්ම කිරීමට යෑමේදී ඒ විනය කර්ම කිරීමේදී ඉතින් මේක මේ ටිකක් දෙදරලා යන එකක් වැඩක් මේක. ඒ එක භික්ෂුන්ට දැන් දෙන්න එපා ඒකට ප්‍රතිකර්මයක්. සමහර අය කැමති නෑ තමන්ව වැරදිකාරයෙක් කියලා කියනවට. අනිවාර්යෙන් අවුල් හදනකොට බහුතරයක් අවුල් හදන්නේ සංවර භික්ෂුන් නෙවෙයිනේ. ඒ නිසා මේවට උත්තර දෙන්න යද්දී පිළිතුරු දීමට යෑමේදී අරුබුද හට ගන්නවා. ඒතකොට විනය කර්ම හා සම්බන්ධව ඇති වෙන අරුබුද වලට කියනවා කිච්ඡාදිකරණය කියලා. ඔන්න දැන් අධිකරණ 4. ඔච්චරයි මුළු සංඝයාගේ තියෙන සියලුම ප්‍රශ්න ටික දැම්මොත් ඔය හතරට වැටෙනවා. ඒවා ඉතින් ගිහි අය විදිහට ඔයාලට සම්පූර්ණ විස්තර කරන්න අවශ්‍ය වෙන්නේ. ධර්ම විනය ඉගෙන ගන්න ආම්දුරණ වහන්සේ නමක් ඉතින් මේවා ඉගෙන ගන්න ඕන. සංඝයාගේ සියලු අරුබුද කොටස් 4කට බෙදෙනවා. ඒකට කියනවා අධිකරණ 4 කියලා. විවාදාදිකරණේ, අනුවාදාදිකරණේ, ආපත්තාදිකරණේ, කිච්ඡාදිකරණේ කියලා. විවාදාදිකරණ කියන්නේ වාද විවාද. සංඝයාගේ ධර්මයේ මේකයි විනය මේකයි කියලා. අනුවාදාදිකරණ කියන්නේ එකිනෙකාට ඇඟිලි දික් කරන චෝදනා කරනවා. ආපත්තාදිකරණ කියන්නේ තමන් දුස්සීල භාවයටපත් වෙලා අරුබුද හට ගන්නවා. කිච්ඡාදිකරණය කියලා කියන්නේ මේ විනය කර්ම කිරීමට යෑමේදී මේ විසඳන්නේ යෑමේදී ඇති වෙන තත්වයක්. ඉතින් බුදුරජාන් වහන්සේ වදාලා මේ අරුබුද 4 විසඳන්න ක්‍රම දැන් අරුබුද 4යි විසඳුම් 7ක් තියෙනවා. ප්‍රශ්න 4යි විසඳුම් 7යි. එහෙනම් අපේ ගෙවල් වලත් සමහරට එක ප්‍රශ්නයක් ඇත්තේ විසඳන්න තියෙන ක්‍රම කිහිපයක් ඕන වේවි. පළවෙනි එක බලන්න. පළවෙනිම ක්‍රමේ තමයි මේක විසඳන ක්‍රමේ සම්මුඛා විනයෝ දාතබ්බා. සම්මුඛා විනය. සම්මුඛා විනය කියලා කියන්නේ මේ ප්‍රශ්න විසඳීමේදී සම්මුඛ වීම. සම්මුඛව කතා බහ කරලා මේ විසඳනවා. එතකොට ඍජුව මූණට කතා කරලා මේක වුණාද නැද්ද කියලා ඍජුව කතා බහ කරන එක ප්‍රශ්නයකට උත්තරයක්. දැන් ඕක ගැන අපි ටිකක් කතා කරන්න වේවි අද. මොකද මේ ප්‍රශ්න ඇවිලිලා යන්න. ජීවිතේ වුණත් පැවිදි ජීවිතේ වුණත් ප්‍රශ්න ඇවිලිලා යන්න බලපාන දෙයක් තමයි මේ පාළුගේයි වළම් බිඳීම.
නැති තැන තමයි ඔක්කොම සෙල්ලම් ටික දාන්නේ. ඒක කෙලින් මූණට කතා කරලා අහන්නේ ඔබ වහන්සේගෙන් මෙහෙම එකක් වෙලා තියෙනවා. ඊට පස්සේ ගිහි මිනිසුන්ගේත් එහෙමයි. ඔළුවල තියාගෙන උත්තර හොයනවා මූණට මූණ කතා කරන්නේ. ඍජුව කතා කරලා ප්‍රශ්න විසඳන උතුම්ම කෙනෙක් මට මොන ගිහිලා තියෙනවා මේ ජීවිතේ. මම නම් දැක්කේ නෑ මේ තරම් ඍජුව ප්‍රශ්න විසඳන්න පුළුවන් කෙනෙක්. ඒ තමයි අපේ ලොකු ස්වාමීන් වහන්සේ. හරිම පුදුම සහගතයි බුද්ධ කාලේ වගේ. ඒකනේ මෙච්චර ආයතන ටිකක් මෙච්චර සිසු පිරිසක් උන්වහන්සේගේ යටතේ මේ ධර්ම විනය ඉගෙනගෙන ඉන්නේ. ඒක උන්වහන්සේට අපහසු වන්නේ ඒක. හේතුව උන්වහන්සේට මේ ප්‍රශ්න විසඳන්න අපහසු නෑ. බුදුරජාණන් වහන්සේ වදාළ ක්‍රමයට විසඳන්නේ. ඒ කියන්නේ කහට හිතේ තියාගෙන ඉන්නේ නෑ. කවුරු හරි මොනවා හරි කිව්වත් එයාත් ඉඳිද්දිම පොඩ්ඩක් එන්න අර භික්ෂුන් වහන්සේට එන්න කියන්නේ කියලා ඔයා ගැන මෙයා මෙහෙම කියනවා. මොකද්ද මේ කතාව? මූණට මූණ අහනවා. හොඳයි මම මේක හොයලා බලන්නම් කියලා හොරා පොලිස් එල්ලම් මහ මෙවුනා වෙන්නේ. ඉතින් ඒ නිසා මේ හරියම මේ ඍජුයි. ඉතින් ඒ ක්‍රමයේ කෙනෙකුට එකපාරම නూరు වගේ පේනෙන්න පුළුවන් හේතුව සමාජයේ ඍජුව කතා කිරීම නැති නිසා. ඉතින් නමුත් මම දැක්ක හරි පුදුම ක්‍රමයක් ලොකු ස්වාමීන් වහන්සේගේ. ඒ ලොකු ස්වාමීන් වහන්සේ ප්‍රශ්න විසඳන්නේ බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාවට එකඟවම. හිතේ කහට තියාගෙන ඉඳිලි පරිගැනීම් කෝප වීම රිටර්න් දෙක දෙන එක ඒ වගේ අපේ ලොකු සන්නාසෙ තුල නෑ. ප්‍රශ්නයක් ආවොත් ඒක සම්මුඛ විසඳනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාළ ක්‍රමයක් සංඝයා ඇතුළත ඇති වෙන ප්‍රශ්න මේ කතා බහ කරලා මූණට ගෙනල්ලා සාකච්ඡා කරලා විසඳන්න කියලා. දෙවෙනි එක තමයි සති විනියෝදාතබ්බං. සති විනියෝදාතබ්බං කියන්නේ හොඳ හාමුදුරනමක් ඉන්නවා. එයා ගැන අනිත් අය වැරදි අදහසකින් ඉඳලා චෝදනා කරනවා. නමුත් ඇත්තට මෙයාගේ වැරද්දක් නැහැ. කරුණු සාකච්ඡා කරන්න යද්දී තීරණය වෙනවා මේ සයන්සය හොඳයි. නමුත් එයා ගැන අනිත් අය වැරදි විදිහට හිතනවා කියලා. ඒකට ඒ වෙලාවේදී සංඝයා සහතිකයක් දෙනවා අර හොඳ හාමුදුරන්ට. මේ හාමුදුරු පිරිසුදු මේ හාමුදුරන්ගේ වැරද්දක් නැහැ. මෙයා ගැන කවුරු චෝදනා කළත් මෙයාගේ ඇති වැරද්දක් නැහැ කියලා සංඝයා එයාට සංඝ විනය කර්මකින් ප්‍රතිඥාවක් දෙනවා. ඒකට යාට කොච්චර චෝදනා කළත් සංඝයා අතර පැතිරිලා තියෙනවා මෙයා නිර්දෝෂී කියලා. ඒක උනේ දබ්බමල්ල පුත්ත මහරහතන් වහන්සේ අවුරුදු 7 රහත් උනේ. නමුත් මේ රහතන් වහන්සේට මෙත්තිය බුම්මජක කියලා සතුරු භික්ෂූන් දෙනම දැන් බලන්න රහතන් වහන්සේලාට සතුරුයි කියන්නේ. සතුරු භික්ෂුන් වහන්සේලා දෙනම චෝදනා ගොනු කෙරෙව්වා. භික්ෂුණියක් ලවා චෝදනා කෙරුවා දූෂණය කළා කියලා. ඒ උන්වහන්සේලා දෙන්නම චෝදනා කළා අපි ඒවා දැක්කා කියලා. ඊළඟට වඩ කියලා ඒ හාමුදුරන්ට හිතවත් මේ උපාසක මහත්තයෙක් කියවලා තමන්ගේ බවලතාව දූෂණය කළා කියලා බුදුරජාණන් වහන්සේ කියන්නේ කියලා කිව්වා. දබ්බමන්තර පුත්ත තෙරු අවුරුදු 7න් රහත් උනේ ඒ උත්තමයන් වහන්සේ. ඊට පස්සේ කරුණ විමසුවා බුදුරජාණන් සංඝයා ඔක්කොම එකතු කළා භික්ෂු භික්ෂුණී හිමෙන් උපාසක උපාසිකවොත් ඇවිත් හිටියා. මොකද්ද මේ කාරණාව? කෙනෙක් සම්මුඛාවිනේ මොහොනට කතා කළා. අය බුදුරජාණන් වහන්සේ කියන්නේ ගියේ නෑ දේශනා කරන්න ගියේ නෑ අවුරුදු 7න් මෙයා රහත් වෙලා ඉන්නේ කියලා. බුදුරජාණන් වහන්සේ චෝදනා කරපුවාට කිව්වා පොඩ්ඩක් ඉන්න අර භික්ෂුවට එන්න කියන්නේ. මෙන්න චෝදනාව. ඔයා මොකද්ද ඔයාගේ උත්තරේ? ඊට පස්සේ කිව්වා ස්වාමීනි මං ගැන දන්නවනේ. ඊට පස්සේ කිව්වා එහෙම මේ වෙලාවේ උත්තර දෙන්න ඕනේ නැහැ. දැන් කොච්චර මිනිස්සු ඉන්නවද මෙතන? සංඝයා ඉන්නවද? හරියට උත්තර මේ වාගේ වෙලාවක තීරණාත්මක පැහැදිලි උත්තරයක් දෙන්න කිව්වා. ස්වාමීනි මං අවුරුදු 7න් අරහත්ත්වයටපත් උනේ හීනින්වත් මෙවුන් දන් සේවනයේ ඉඳලා නැහැ කිව්වා. ඒකට ඒ උත්තමයන්ගේ හිත කොච්චර පවිත්‍රයිද හීනින්වත් නරක දෙයක් දැකලා නැහැ. ඇස් වලින් බැලීම ගැන කවර කතාවද? කන් වලින් ඇසීම ගැන කවර කතාවද? ඒ හිත් පරමයි පාරිශුද්ධයි පිවිතුරුයි උත්තමයි. ඒ වාගේ පවිත්‍ර හිත් තියන අයටත් මේ වල් කතා වලින් චෝදනා කළා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාළා සමාව ගන්න කිව්වා අර චෝදනා කරපුවාට උඹලගේ හිස් පැලී කියලා මේ වාගේ පිරිසුදු කෙනෙකුට චෝදනා කළා. ඒ අය සමාව ගත්තා. බුදුරජාණන් සංඝයාට වදාළා දැන් මෙයාට චෝදනාවක් එල්ල වුණා. නමුත් මෙහා පිරිසුදු භික්ෂුවක් සංඝයා විනය කර්මයක් කළා. සංඝයා සහතිකයක් දෙන්න නැත්නම් ප්‍රතිඥාවක් දෙන්න මේ භික්ෂුන් වහන්සේ සති වේපොල්ලා. ඒ කියන්නේ උපරිම සිහියෙන් ඉන්න භික්ෂුන් වහන්සේ නමක් මේ භික්ෂුව තුල නෑ මේ
වරදක් කියලා. ඉතින් අන්න ඒකට තමයි සති විනය කියන්නේ. එතකොට ඒ නිසා ගෙදරක වුණත් ප්‍රශ්නයක් ඇති වෙනකොට මේ ප්‍රශ්නේ හොයලා බලලා මේ ටිකක් අභූත විදිහට නම් එක්කෙනෙකුටම චෝදනා එන්නේ. ඒ පොදුවේ අපි තීරණය කරන්න වෙනවා මෙයාට මොකක් හරි දෙයක් නිසා කර්ම විපාකයක් හරි මොකක් හරි නිසා මෙයාට එක දිගට ප්‍රශ්න එනවා. නමුත් මෙයාගේ ඇති වරදක් නැහැ කියන එක අන්ට කට්ටිය එකඟ වෙන්න වෙනවා. ඊළඟට අමූල්‍ය විනය. අමූල්‍ය විනය කියලා කියන්නේ ඒක අපිට පැහැදිලි වෙන්නේ නිදාන කතාවත් එක්ක. ඒ කාලේ ගග්ග කියලා භික්ෂුන් වහන්සේ නමක් හිටියා. ඒ භික්ෂුන් වහන්සේට උමතු බවක් හැදුණා. ඉතින් හැදිලා ශ්‍රමණ අසාරූපී වැඩ. ඒ කියන්නේ ශ්‍රමණයන්ට අකපැදීවල් කරන්න ගත්තා. පස්සේ කාලෙක ඒ ශ්‍රමණයන් වහන්සේට ඒ ලෙඩේ සනීප වුණා. සනීප වුණාට පස්සේ අනිත් ස්වාමීන් වහන්සේලා ඔහි පෞගේ කාලේ මේ විගඩන් නැටුවා කියලා චෝදනා කරන්න ගත්තා. ඊට පස්සේ ගග්ග භික්ෂුව කියනවා අනේ මට ඒ කාලේ කිසිම මතකයක් නැහැ ඔය කියන ඒවා මට පෞගේ කාලේ පිස්සු හැදිලා හිටියා කියනවනේ. ඒ නිසා අනේ මට ස්වාමීනි ඕවා මතක නැහැ කියලා. කිව්වට විටින් විට සංඝයා මතක් කරනවා ඔය ඒ කාලේ මේවා කළා කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේට මේ කාරණාව සැලුණාට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාළා ඔය ගග්ග භික්ෂුවට අමූල්‍ය විනය දෙන්න. ඒක කියන්නේ සංඝයා ඔක්කොම එකතු වෙලා විනය කර්මයක් කරන්න ඕනේ. ඒ කරන්නේ මෙන්න මෙහෙම. ඒ තමයි මේ ගග්ග භික්ෂුව සංඝයාගෙන් ඉල්ලා හිටින්න ඕන මම පෞගිය කාලේ මං සීමුලා වෙලා හිටියා උමුතු වෙලා හිටියා මගෙන් ගොඩාක් අකටයුතුකම් ශ්‍රමණයන්ට නොගැලපෙන දේවල් කරලා තියෙනවා කියලා මට දැනගන්න ලැබුණා. දැන් මට ඒවා මතක නැහැ. මං ඒ නිසා ඒ කාලේ කරපු වැරදි ඒ කාලේ කරපු අඩුපාඩු දැන් මගේ ජීවිතෙන් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා මට සංඝයාගෙන් ඒ ගැන සමාවක් ඒ නැත්නම් සංඝයාගෙන් ඒ ගැන ප්‍රතිඥාවක් දෙන්න කියලා විනය කර්මයකින් ඉල්ලනවා. ඊට සංඝයා එකතු වෙලා ප්‍රකාශයක් කරනවා මේ ගග්ග භික්ෂුව පහුගිය කාලේ මේ උමතු වෙලා හිටියා දැන් එයාට සනීපයි. එයාගේ කාලේ කරපු දේවල් මතක නැහැ. ඉතින් ඒ කාලේ කරපු දේවල් දැන් ජීවිතේට අදාළ නැහැ කියලා සංඝයා එකඟ බවකට එනවා. ඒකට කියනවා අමූල්‍ය විනය කියලා. දැන් ওই වගේ බැරිද අපෝ මේ මොනවා හරි ප්‍රශ්නයකදී අරුබුදයකදී එහෙම නැත්නම් මොනවා හරි ගෙවල් මිනිසුන්ට යක්කු වැහෙනවා. පෙරේතෝ වැහෙනවා, පිසාචෝ වැහෙනවා, ගුම්බාණ්ඩෝ වැහෙනවා. ගෙවල් යකා යක්ෂණී වයි කෑ ගහ ගන්නවා. ඒ වෙලාවට කියන දේවල් මෙලොව මතකයක් නැහැ. පස්සේ ওই කෑලි අල්ලගෙන ඉන්නේ නැතුව සමාවත් අරන් ඒ දවස්වල මට කියපු දේවල් මතක නැහැ. මම ඒ දවස්වල ගොඩාක් අවුලෙන් හිටියේ. මෙහෙමයි කියලා සමාව අරන් පොදු එකඟ බවකට එන එක. ඒකට පරණ ඒවා මතක් වුණත් ඒ දවස්වල යා ප්‍රශ්නත් එක්ක හිටියේ දැන් හැදිලා නෙන්නේ. කියලා සමාව දෙනවා සමාජයට ඒක තමයි විසඳුම ප්‍රශ්නෙට. බුදුරජාණන් වහන්සේ වදාළා 3-4 වෙනි ක්‍රමේ තමයි පටිඤ්ඤාතකරණය. ඒ කියන්නේ සමහර ප්‍රශ්න විසඳෙන්නේ එයා ප්‍රතිඥා දෙන්න. වැරද්ද වෙච්ච කෙනා කියන්න ඕන. දැන් කොච්චර වටිනයි උත්තර දෙන්න ගියත් වැරද්ද වෙච්ච කෙනා පිළිගන්නේ නැත්නම් ඉතින් උත්තරේ වැඩක් නැහැනේ. ඉතින් ඒ නිසා දැන් ඕකට තමයි බුද්ධ ශාසනේ අවැද්දසීම කියන එක තියෙන්නේ. ඒ වැරද්දක් වුණාට පස්සේ ආපත්‍යක් වුණාට පස්සේ මේ භික්ෂුන් වහන්සේලා තවත් භික්ෂුන් වහන්සේලා ළඟ තමන්ගේ වෙච්ච වැරද්ද කියලා ඒකට අදාළ ප්‍රතිකර්මය කරගන්නවා ප්‍රතිඥා දෙනවා මගේ අතින් මේ වැරද්දක් වුණා ආයෙ මං වෙන්න දෙන්නේ නැහැ කියලා. දැන් මේක ගිහි ජීවිතේ සමාව ගැනීමට සමාව දීමට අයිති දෙයක්. ඒ නිසා සමහර ප්‍රශ්න විසඳෙන්නේ සමාව තමන්ම වැරද්ද පිළිගෙන සමාව ගැනීමෙන්. සමාව දීමෙන්. ඉතින් නැත්තම් ඒ අවුල යනවා දිගටම. ඉතින් මේවා නුවණින් යුක්තව මේ උත්තර ජීවිතයට ගලපා ගන්න එක ඔබගේ කටයුත්තක්. ඉතින් ඔබට මේ ඉන්නේ දුකෙන් නිදහස් වෙන්න ඕනේ නම් මේ ගින්දරෙන් නිදහස් වෙන්න ඕනේ නම් පස්වෙනි එක යේ බුහියසිකා. යේ බුහියසිකා කියලා කියන්නේ යම්කිසි අරුබුදයක් ඇති වුණාට පස්සේ සංඝයා අතර එතන සංඝයාගේ සලාක ගැනීමක්. ඒ කියන්නේ වැඩි පිරිසකගේ සහභාගීත්වයෙන් වැඩි පිරිසකගේ එකමුතුවකින් ධර්මවාදී අදහස් ස්ථාපිත කරනවා. කියන්නේ අර්බුදකාරී පරිසරයක් හදුනට පස්සේ ඒකෙන් වැඩි පිරිසක් හදා ගන්නවා ධර්මවාදී අදහසට. හදාගෙන සලාක ගන්නවල ඒ පිරිසෙන් පැහැදිලි අදහස ධර්මවාදී අදහස ස්ථාපිත කරන වැඩපිළිවෙලක්. ඒවට කරන විදිය විනය සඳහන් වෙනවා චුල්ලවග්ගපාළියේ. එතකොට
ගෙදරක වුණත් ආයතනයක වුණත් මොන හරි අර්බුදයක් හැදුනට පස්සේ යහපත් ආකාරයෙන් මේ ප්‍රශ්නේ විසඳ ගන්න ලොකු පිරිසකගේ කැමැත්තෙන් ලොකු පිරිසකගේ එකමුතුවෙන් තීරණයකට එනවනම් හැමෝම උත්තරයට එකඟ වෙන්නේ නැති වෙයි. බහුතරයක එකඟත්වයෙන් යන් සමහර තීරණ වලට ආවට පස්සේ ප්‍රශ්න විසඳෙනවා. ඒකට කියනවා යේ භුයසිකා. තස්ස පාපීය සිකා කියන්නේ වැරද්ද කරපු කෙනා ගැනලා. අර එක මකුණේ කෑවට පස්සේ මකුණ ඔක්කොම මරන්න නැතුව වැරද්ද වෙච්ච කෙනාට කතා කරලා යාගේ වැරද්ද පෙන්වලා දීලා දෙන දඬුවමක් එයාට දෙනවා. එයාට විතරයි. දැන් ගෙදර තාත්තයි තාත්තයි රණ්ඩු වෙනවා. තාත්තට තරහට අම්මා උයන්නේ. දැන් පොඩි උමුත් බඩගින්න හිටපන්කෝ. අදාළ කෙනාට විතරයි ඒ අදාළ දඬුවම දෙන්න ඕන. ඊට පස්සේ නෝනේ මහත්තයා රණ්ඩු වෙනවා. ඉතින් ඒක තරහට මහත්තයා බීගෙන එනවා. බීගෙන ඇවිල්ලා බයිනවා. දැන් අර පොඩි උන්ට පාඩම් කරන්නන්නේ. තස්ස පාපී සිකා කියලා කියන්නේ වැරද්දක් වුණාට පස්සේ ඒ අදාළ වැරද්ද කරපු කෙනා සංඝයාට පමුණුවලා එයාගේ වැරද්ද සිහි කරලා එයා සංඝයාගෙන් බැහැර කිරීම හෝ ඇතුල් කිරීම හෝ එයාව හැදෙනකල් යම්කිසි දඬුවමක් දීම හෝ ඒකට ධාර්මික දඬුවම් බුදුරජාණන් වහන්සේ ඒකට වත්පිළිවෙත් දේශනා කළා තියෙනවා. ආන්න ඒ වගේ. ඒ කියන්නේ අදාළ කෙනාට පිළිතුරු දීම. සමස්තයක් නැතුව. දැන් සමහර ප්‍රශ්නවලදී පොදුවේ හින්ට් පාස් කරනවා. ඉතින් කවාටද ඔක වදින්නේ කියලා හොයාගන්න බෑ. මෙතනත් ඉන්නවා මේ වගේ කියනකොට අර අනිත් අයට සැක උපදිනවා. අනිත් අයටත් අවුලක් යනවා. එහෙම නෙමෙයි අදාළ කෙනාට විතරක් අපි කතා කරගන්න පුළුවන් නම් මේ තමයි ලෝකේ ප්‍රශ්න විසඳන හොඳම ක්‍රම 7. අනිත් ඔක්කොම තියෙන යටිපූට්ටු වැඩ ගේම් තියෙන අනිත් ඔක්කොම ලෝකේ ප්‍රශ්න විසඳන ඒවා ගේම් යටිපූට්ටු වැඩ. මේ තමයි අවංකවම ඍජුව නුවණැත්තෙක් උත්තර හොයන ක්‍රම 7. තිනවත්තාරකය. තිනවත්තාරකය කියලා කියන්නේ අරුබුද ඇති වෙනවා ප්‍රශ්න ඇති වෙනවා හැමෝගෙම ඇති වෙනවා ප්‍රශ්න. සංඝයා අතර ලොකු වැරදි අතුපාඩු හැතුණා කියන්නකෝ. ඔය ඇති උනේ මේ දෙවෙනි ධර්ම සංගායනා වෙලාවෙ එහෙම දෙගොල්ලක් බෙදිලා අරුබුද ඇති වුණා. අන්න ඒ වගේ වෙලාවක සංඝයා එකතු වෙලා ඒ සංඝයාගේ සියලු දෙනා වෙනුවෙන් නියෝජිතව පත් කරගෙන නියෝජිතව සාකච්ඡා කරලා සංඝයා මැද එකිනෙකාගේ වැරදි අඩුපාඩු පිළි අරගෙන පරණ වෙච්ච දේවල් ආයෙ සිහි කරන්නේ නැහැ කියලා අමතක කරලා එතනින් පස්සේ හොඳට ඉන්නවා පරණ කේස් අදින්න නැතුව. ඒක මේ වගේ අසුචි වගේ දේවල් තනරොඩු වලින් වහලා ඒ ගැන ආයෙ බලන්නේ නැතුව ඒවා අවුසවට කූටුවෙන් යන ඇනින් නැතුව වහලා දාන්නේ. ඒ වගේ පරණ කේස් වහලා දාන එක ඒක සංඝයාගේ සම්මුතියකින් කරන්න ඕනේ. ඒකට කියනවා තිනවත්තාරකය කියලා. ප්‍රශ්න විසඳීමේ එක ක්‍රමයක් තමයි පරණ කේස් අදින්න නැති එක. ওই පෞල් අර්බුදවලදී සමහරට පෞල් අර්බුද ඇති වෙලා පටන් ගන්න නන්නත්තර වෙනවා. පස්සේ ඒ කට්ටිය එකතු වෙනවා. ඒ වගේ වෙලාවක තිනවත්තාරකේ පරණ ඒවා ගණන් ගන්න නැතුව කාගෙම අතිමුත් වැරදි වුණානේ කියලා හොඳට ඉන්නව අර පරණ කේස් අදින්නේ. ඒ නිසා අපේ ජීවිතේ විසඳුමක් කරගත යුතුයි එක පැත්තකින් තනරොඩු වලින් අසුචි වහනවා වගේ වෙච්ච දේවල් අමතක කරලා කතා බහ නොකර අලුත් ජීවිතයක් පටන් ගන්න එක. තිනවත්තාරකෝති. පරණ කුණු අදින්න නැති එක. සමහර මිනිස්සු ඉන්න අවුරුදු 10 15 20 30 40 කුණු ඔළුවේ තියාගෙන ඉන්නවනේ. අර 100 කෙනෙක් මැරිලා පෙරේතාත්මයක් ලැබලා අවුරුදු 30කට පස්සේ ආරුඩ වෙලා කියනවා මේ මට දානයක් දෙන්න කියලා. ඉතින් ඒ ආච්චි 100ට දාන දෙන්නේ ආච්චි කියනවා ඕක ජීවිතුන් අතර ඉද්දි මගේ දතක් ගැලවෙන ගහුවොත් දෙන්නේ නැහැ දානයක් කියලා. එතකොට මේ මැරිලා 100 අවුරුදු 30යි. අවුරුදු 30කට කලින් 40කට කලින් දතටක් ගහපු එක තවම කොන්තරේ. අර තිනවත්තාරකේ නෑ. ඒව අමතක කළා දානයක් දීලා පින් දීලා මැරිච්ච මනුස්සය ඉන්නේ. ආයෙවිලා දක් ගලවන්නේ නෑනේ. ඉතින් ඒකවත් තේරුම් ගන්න බෑ. අරුබුද ප්‍රශ්න. ඉතින් ඒ නිසා හරි ලස්සන ක්‍රම ටිකක් ඔය. ඒ නිසා ඒ සමහර ඒවා තියෙනවා ප්‍රශ්න වහලා දාන්න ඕන. ඒ කේස් අදින්න නැතුව ඉන්න ඕන. ඒක තමයි උත්තරයකට. ඊළඟ මට ඒකත් විශේෂයෙන්ම ඒක හොඳ උත්තරයක් ඒකේ. ඒ කියන්නේ පරණ කේස් අදින්න නැති එක. ඊළඟ අදාළ පුජ්‍යලට විතරක් කතා කරන එක.
ඊළඟට වැරද්දට සමාව ගන්න එක, තමන්ගේ වැරද්ද පිළිගන්න එක, ඊළඟට සම්මුඛව කතා කිරීම. විශේෂ කාරණාවක් එක මූණට කතා කරන්න පුළුවන් ගතිය. දැන් මහත්යගෙන් වැරද්දක් වෙලා නම් එයාට ආරංචි වුණා නම් තමන්ගේ මහත්ය වැරදි කාම සේවනයේ දෙන වෙන ගෑණියගේ පටලැවිල්ල කියලා. ඉතින් CID සේවයෙන් යෙදෙන්නේ නැතුව ෆෝන් බල අතට මහු කරගන්නේ නැතුව එයාත් එක්ක ආදරෙන් ඉන්න වෙලාවක එයාට කියනවා මේ අනේ ඔයා පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕන, මේ ඔයාටත් හතුරු ඉන්නවනේ. ඊට පස්සේ අහනවා ඇයි කියලා. නෑ ඔයා ගැන මෙන්න මෙහෙම කතාවක් කිව්වා. මම නම් ඔයා පිළිගන්නෙත් නෑ. ඒ වුණාට ඔයා පරිස්සම් වෙලා ඉන්න. මූණටම කියනවා. තමන්ගේ අවුලක් නැති බව කියනවා. ඒ කියන්නේ ඒක පිළිගන්නේ. නමුත් මෙහෙම එකක් තියෙනවා. ඒකට එයා දැනගන්න ඕන අරය රත් වෙලා යනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරගත්තා මේ කට්ටි පැන හොර වැඩ කරන ඒවා අතට අහු වුණොත් එහෙම ගොඩක් වැරදි නතර වෙනවා කියලා. ඒකට මහත්තයා දැනගත්ත ගමන් මේක නෝනා දන්නවා කියලා ඉමීට එයා පරිස්සම් වෙනවා. මොකද වෙනදා වාගේ එයාට බෑ කට්ටි පනින්න. මොකද නෝනා දැන් යම් කිසි විදිහකට සැක කරන්න පුළුවන්. මහත්තයා සැක කරන්න පුළුවන්. ඒ නිසා අහු වෙනවා. ළමයිගේ කේස් වලදීත් ළමයිගේ ප්‍රශ්න ළමයිගේ පොඩි සම්බන්ධතා තියෙනවා. අරක තියෙනවා මේක තියෙනවා කියනකොට CID සේවයේ දීලා අතට මහු කරගන්න ඉන්නේ නැතුව ඔළුව අත ගාලා දුවේ තමන්ගේ දුවනේ තමන්ගේ පුතානේ ටිකක් තුරුල් කරගෙන මෝනේ බල ඔළුව අත ගාලා මගේ මැනික කියලා ආදරෙන් කතා කරලා කියනවා මේ දුවේ පුතේ මෙන්න මෙහෙම එකක් ආරංචි. ඉතින් ඔය ඇත්තද නැත්තද දන්නේ නැහැ. ඉතින් මිනිස්සු කියන කතානේ. ඔයාලා දැන් ඉගෙන ගන්න වයසනේ ඉගෙනගෙන ඉවර වෙලා කොහොමදත් ඉතින් ඔයාලා බඳින අයනේ. කෙල්ලෙක් නම් ගෙදරින් දෙන්න ඕන. ඔයාලා කොහොම නැත්තම් කෙල්ලෙක් ගේන්න ඕන. එතකල් ඉන්න කාලේ එනවනේ. අපි ඒකට ඒ කාලේ හොයලා බලලා අපි විරුද්ධ වෙන්නේ නැතුව අපි අපෙන් වෙන්න ඕනේ යුතුයකම් ඉෂ්ට කරන්නම් කියලා ඔළුව අත ගාලා කියනවා. මේක අතට මහව කරගෙන අර CID සේවය දෙන්නේ නැතුව. ආදරෙන් කතා කරලා අර සම්මුඛව විසඳන්න ක්‍රම. ඉතින් අපි ඉදිරියට උන අද වෙලාව ඉවරයි. අපි ඉදිරියට කතා කරමු මේ කොහොමද ජීවිතේට එන ප්‍රශ්න තවත් විසඳගන්නේ කියලා. මේ දේශනාව නම් මම හිතන්නේ දෙතුන් පාරක්වත් අහන්න වෙයි. අධිකරණ 4යි සමත 7යි බුදුරජාණන් වහන්සේ වදාළ ක්‍රම වලින් කොහොමද අපේ ජීවිතේට උපදෙස් ගන්න කියලා.